ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ මම දැන් ඇවිල්ලා ඉන්නේ ශ්‍රී සාරානන්දාරාමයට බකමුණ තියෙන. ඉතින් මේ පන්සල ඇත්තරම අලුතෙන් හදන් යන පන්සලක්. තවම මේකේ විහාරයක් ඒ වගේම චෛත්‍යයක් වගේ දේවල් නැහැ. ඉතින් අපි මේ පන්සලේ දැනට වැඩ ඉන්න හමුදුරුවන්ගෙන් අහලා බලමු මේ පන්සල ගැන, ඒ වගේම මේ පන්සලේ ඉතිහාසය, ඒ වගේම මේ පන්සලේ ඉස්සරහට කරන්න ඉන්න වැඩ මොනවද කියන එක ගැන. ඉතින් අපි ගිහින් අහලා බලමු මුලින්ම. ඉතින් දැන් මගෙත් කියනවා මේ විහාරස්ථානයේ විහාරාධිපති හාමුදුරුවෝ අත්තන කඩවල පඤ්ඤාසීය හිමි. ඉතින් අපි හාමුදුරුවන්ගෙන් අහලා බලමු මේ පන්සල කොයි කාලෙද පටන් ගත්තේ, මේ පන්සලේ ඉතිහාසය, ඊට පස්සේ මේ පන්සලේ ඉස්සරහට කරන්න යන දේවල්, ඒ වගේ දේවල් ගැන අපි කතා කරලා බලමු. සියලු දෙනාටම සම්මා සම්බුදු සරණයි. බකමුණ තරුණක ව්‍යාපාරී ශ්‍රී සාරානන්දාරාම විහාරස්ථානයේ වැඩ වාසය කරන විහාරාධිපති හාමුදුරන් වහන්සේ වශයෙන් මෙම විහාරස්ථානයේ ඉතිහාසය ගැන කතා කරනවා නම්, මෙම ව්‍යාපාරය ගැන කතා කළොත් මේ ව්‍යාපාරය නැත්නම් මේ ගම් පියස 1971ට පෙර ආරම්භ වෙච්ච ගම්මානයක්. මෙම ගම්මානය තරුණ ගොවි ව්‍යාපාරයේ වශයෙන් සඳහන් කෙරෙන්නේ තරුණ පිරිසට, එවකට තරුණ පිරිසට රැකී ආරක්ෂා නැති අයට, ඒ අයගේ යම්කිසි ආර්ථික මට්ටමක් නගා සිටවීම සඳහා ආරම්භ කරන ව්‍යාපාරයක් තමයි මේ තරුණ ගොවි ව්‍යාපාරය. කෘෂිකර්මාන්තික වශයෙන් සංවර්ධනය වූ ප්‍රදේශයක්. 71 කැරැල්ලට පසුව මෙම ව්‍යාපාරය යම් කාල සීමාවක් තුළ වනගත වෙලා තිබුණා. එයින් පසුව නගරයේ ඉන්න වෙළඳුන් මේ සඳහා මේ කඳවුර තරුණ ගොවි ව්‍යාපාරය මේ ඉඩකඩම් වෙන්කොට බෙදා දීලා තිබෙනවා. ඊට පස්සේ මෙය කඳවුර වශයෙන් පමණක් නම් වෙලා තිබෙනවා. මෙහෙම කාලයක් ගත වී යන අතරේදී මෙහි ජනගහනය එන්නම වැඩි වීගෙන යනකොට මේ ප්‍රදේශයේ 100%ක්ම බෞද්ධයෝ වශයෙන් ජීවත් වෙන ප්‍රදේශයක්. ඒ නිසා ඒ අයට බෞද්ධ ආගමික කටයුතු කර ගැනීමට ස්ථානයක් මේ ප්‍රදේශයේ මේ කොටසේ තිබිලා නැහැ. පසු කාලීනව මේ ස්ථානයේ රෝපණය වී තිබුණු මෙම බෝධි වෘක්ෂය වටා පමණක් මේ ගොවි ව්‍යාපාරයේ ඉඩම් කොටසක් මේ බෝධිය වෙනුවෙන් වෙන් වී තිබිලා තිබෙනවා. පසු කාලීනව මේ ස්ථානයේ පුංචි බුදු මැදුරක් ඉදි කරගෙන ගම්වාසීන් මෙම ස්ථානයේ වැඳුම් පිදුම් ආදී කටයුතු, ආගමික කටයුතු සිද්ධ කරමින් පැවතියා. මෙහෙම කාලයක් ගත වෙන විටදී මේ ප්‍රදේශයේ නොවන ඈත ප්‍රදේශයක ස්වාමින් වහන්සේ නමක් ගමට වැඩම කරලා තිබෙනවා. උන්වහන්සේත් සමග කතා බස් කරගෙන ගම්වාසීන්ට ස්වාමින් වහන්සේ නමකගේ නොමැතිකම අඩුව දැනීලා තිබුණු අවධියක උන්වහන්සේ වැඩම කිරීමත් නිසා උන්වහන්සේ මේ ස්ථානයේ නතර කරගෙන උන්වහන්සේට සිව්පසයෙන් උපස්ථාන කරමින් සිටියා. පස්සේ කාලයේදී උන්වහන්සේ මේ ස්ථානයෙන් වැඩම කළා තියෙනවා. පසුව හාමුදුරන් වහන්සේලා බොහෝ පිරිසක් විටින් විට මෙම ස්ථානයට වැඩම කරලා මෙම ස්ථානයේ වැඩ සිට යම් හේතු මත උන්වහන්සේලා මේ ස්ථානයෙන් පිට වෙලා ගිහිල්ලා තිබෙනවා. පසු කාලීනව මේ විහාරස්ථානයේ බොහෝ ගැටලු ප්‍රශ්න ඇති වුණා. ඉතින් මේ විහාරස්ථානය ඒ විදිහට ගැටලු ප්‍රශ්න මත ඉන්න අතරේදී මම මේ ළඟම තිබෙන කෝට්ටපිටිය පිරිවෙනේ ආයතනයේ නතර වෙලා කෝට්ටපිටිය විද්‍යාලයේ ආචාර්යවරයෙක් වශයෙන් කටයුතු කරන අවධියේදී
2011 වසරේදී මට මේ දායක පිරිස ගිහිලා ආරාධනාවක් කළා අපේ ගමේ විහාරස්ථානයේ බාරගෙන කටයුතු කරන්නට කියලා. ඒ වෙන විටදී මේ ස්ථානයේ කටයුතු කළ බකමුණ විහාරාධිපති ඒ හාමුදුරන් වහන්සේ තමා මේ ස්ථානයේ පාලනය කරගෙන ගිහිලා තිබෙන්නේ. උන්වහන්සේගේ අවසරයේ පරිදි මම මේ ස්ථානයට 2011 අගෝස්තු මාසයේ 11 වෙනි දින මේ ස්ථානයට මම පැමිණියා. පැමිණිලා මේ ස්ථානයේ බාරගෙන මේ ස්ථානයේ කටයුතු සිදු කරන්නට මම අධිෂ්ඨාන කරගෙන කටයුතු සිදු කරගෙන ගියා. මේ ස්ථානයට මම එන විටදී තිබුණේ පුංචි සුළු සෙවිලි කරන ලද කාමර දෙකක්. ඒ කාමර දෙකේ ගරා වැටුණු ස්වභාවයක් අපිට මට දැකින්නට ලැබුණා. මේ ස්ථානය සංවර්ධන කටයුතු කරමින් දායකයන්ගේ ආගමික කටයුතු දිගටම කරගෙන යන්නට මට හැකියාව ලැබෙයි කියන අදිටන ඇතිව මම මේ කටයුතු ආරම්භ කළා. ඒ අනුව හිතා කෙටි කාලීනව සංඝාවාසය අංග සම්පූර්ණ සංඝාවාසයක් ඉදිකිරීමට මට හැකියාව ලැබුණා. ඊයින් පසුව විහාරස්ථානයේට ලොකු අඩුවක් තිබුණු පුංචි ධර්මශාලාවක් තිබුණා. ඒ ධර්මශාලාව ඉතාමත්ම අඩුපහඩු සහිත ස්ථානයක් නිසා සම්පූර්ණ දිගින් පළලින් යුතු ධර්මශාලාවක් මට ඉදි කරගන්නට හැකියාව ලැබුණා. ඒ වගේම බෝධි ප්‍රාකාරය, ඒ වගේම අටවිසි කුටි ආදී මේවා මට කෙටි කාලීනව ඉදි කරන්නට පුළුවන්කම තිබුණා. ඉතින් ඒ වගේම මම බලාපොරොත්තු වෙනවා ධර්මශාලාවේ ඉහළ මහලය වශයෙන් විහාර මන්දිරය අංග සම්පූර්ණ වශයෙන් නිම කරන්නට මගේ බලාපොරොත්තු තිබෙනවා. ඒ සඳහා මූලික කටයුතු මේ වෙන විටදී සංවිධානය කරගෙන තිබෙනවා. ඉන් පසුව මගේ වඩාත් බලාපොරොත්තුවක් තිබෙන්නේ විහාරස්ථානයට විහාරාංග වශයෙන් සම්පූර්ණ වීමට නම් චෛත්‍යයක් අනිවාර්යයෙන්ම තිබිය යුතු. චෛත්‍යයක සාදා ගැනීමට මේ ප්‍රදේශයේ තියෙන ආර්ථික ප්‍රශ්න මත එය කරගැනීමේ අපහසුතාවයන් බොහෝමයක් තිබෙනවා. ඉතින් ඒ නමුත් ඉදිරියේදී මගේ බලාපොරොත්තු වෙන්නේ මේ චෛත්‍ය නිර්මාණය කිරීමේ ආරම්භ කරන්නට. එය ආරම්භ කිරීමේ කටයුතු සඳහා යම් කිසි අයෙක් මේට උදව් උපකාර කරන්නට බලාපොරොත්තු වෙනම් ඒ සඳහා අවස්ථාව සලසා දෙන්නට පුළුවන්කම තිබෙනවා. ඉතින් මේ සඳහා ඔබගේ සහයෝගය උදව් උපකාර යම් අයෙක් අප වෙත ලබා දෙනවා නම් ඒ අයට තුනුරුවන්ගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරමින් ඒ අයට නිවන් මඟ සලසා ගැනීමට අවශ්‍ය කරන තින්දහම් අනුමෝදන් කරමින් කටයුතු සිද්ධ කරන්නට මා බලාපොරොත්තු වෙනවා. ඒ නිසා මේ සඳහා අපට උදව් උපකාර ලබා දෙනෙමින් ඉතාමත්ම කාරුණිකව මතක් කර සිටිනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.